එකයිමයි ගාලු ගියා එක දාලා මං ආවා. එකයිමයි ගාලු ගියා එක දාලා මං ආවා. දැන්ටත් ඔයගොල්ලෝ බලන්නේ නැති මේ මොකද්ද මේ එක ගහ කරන්නේ කියලා. අද මේ ඔයගොල්ලන්ට ඉතාමත්ම සාර්ථක ක්‍රමයක් තමයි මේ කියලා දෙන්න හදන්නේ එක නවතින්න. ඉතින් මේ ගොඩක් අයට මම හිතන්නේ තියෙනවා මේ ප්‍රශ්නේ එක යන්න ගියාම නවත්ත ගන්නත් හරි අමාරුයි. මේ බත් කන්න ගිය සමහරට එක ගියොත් එහෙම ගොඩක් අය කියන වතුර බොන්න නැත්තම් හුස්ම අල්ලගෙන දිගට බින්න. නැත්නම් අර මං කිව්වා වගේ එකයිමයි ගාලු ගියා එක දාලා මං ආවා වගේ ඕක කියන්නේ. හැබැයි මේක ඇවිල්ලා ඉතාම සාර්ථක ක්‍රමයක්. බලමු කොහොමද ඉක්මනටම එක විනාඩි ගානකින් නවත්ත ගන්න කියලා. ඒ වගේම මායි මතක් කරනවා මගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න, bell icon එක ඔබන්න, මේ වගේ වීඩියෝ දාපුවම බලන්න. එහෙනම් අද එක නවතින විදිය බලමු. හරි දැන් පොඩ්ඩක් වැඩේ කියලා දෙන්න ඕන. මම එළියට ආවා. ඔයගොල්ලෝ ඉස්සෙල්ලාම කරන්න ඕනේ මෙන්න මේ size. මේ අපි අශෝක වීදුරුව කියන්නේ. මේක අශෝක වීදුරුවක් නෙවෙයි. මේ මෙන්න මේ size වීදුරුවක් ගන්න ඕනේ. අරගෙන මේ වීදුරුව අපි බොන්නේ මේ පැත්තටනේ. මේකෙදි බොන්න ඕනේ මෙන්න මේ උඩින් බොන්න ඕනේ. මේක තියෙනවා මේ පැත්තෙන් බොන්න ඕනේ. හොඳට පාත් වෙන. පුළුවන් තරම් පාත් වෙලා තමයි බොන්න ඕනේ. මම ඔයාලට පෙන්නන්නම් මේ විදිහට මෙන්න මෙහෙම ගන්න විදිය. ඉතින් හොඳට මතක තියාගන්න මේ විදිහටම නැවිලා මේ සම්පූර්ණ වතුර ටික බොන්න ඕනේ. හැබැයි මේ වතුර ටික ඔක්කොම බොන්න නම් ඇත්තටම ගොඩක් පාත් වෙන්න ඕනේ. දැක්කන්? එහෙනම් අද කියලා දුන්න එකෙන් මම හිතන්නේ ඔයගොල්ලෝ මොකක් කර දෙයක් ඉගෙන ගන්න නැති එක ඇත්තටම මේක හරියටම 100% ප්‍රත්‍යක්ෂ වැඩක්. ඉතින් මම හිතන්නේ හදිසි අවස්ථාවකදී මේක වුණා වෙයි. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හමු වෙනකම් අද සමු ගන්නවා.